සෙනසුරාදා නදුල් සෙවන සමගම නැවතත් මේ එකතු වන්නේ උතුම් දේශක අභිමානී කලම්බු ටෙලිවිෂන් නාලිකාව සමගින්. ඉතින් අද දිනේ මම හිතන්නේ දැන් බොහෝ දෙනාගේ විවේක දිනයක් වෙන්නත් පුළුවන්. විවේකයේ අතරතුරේ ඉතින් තමන්ගේ ගෙදර දොරේ වැඩ කටයුතු කරන ගමන් වෙන්නත් පුළුවන්. අපිත් එක්ක මේ කතා බහ කරන්නේ පහකේ දවසක. ඉතින් මට මේ දුරකථන ඇමතුමන් ලැබුණා අපේ හිතවත් නරමන්ණියගෙන්. ඉතින් එතුමිය ගෘහපාලිකාවක් වශයෙන් තමයි කටයුතු කරන්නේ මේ එක්සත් අරබි මිර රාජ්‍යයේ. එතුම ඉතින් බොහෝ විට මේ කිව්වා මේ කොළඹ ටෙලිවිෂන් බලන්නේ මේ වැඩ කරන ගමන් කියලා. මොකද උදේ වරුවට බොහෝ විට ගෙදර හාම්පුතා හෝ ගෙදර ඉන්න අනික් පිරිස නැති හින්දා ගෙදර දොරස් කරන ගමන් මේ ටෙලිවිෂන් එක දාගෙන මේ වැඩසටහන් නරඹන ගමන් තමයි කිව්වා එතුමිය මේ වැඩ කරන්න. ඉතින් වැඩි විඩාවක් දැනෙන්නේ නැහැ කියලා කිව්වා. මොකද අපිත් එක්ක එකතු වෙලා අපේ වැඩසටහන් නරඹන ගමන් මේ වැඩ කරන හින්දා හොඳයි. හිතුවතනේ අපි සෝදානම් සෙනසුරාදා නදුන් සෙවන ආනා වැඩසටහන් දෙවන භාගයට ඔබ වෙත ගෙනියන්නේ. ඉතින් අදත් සුබෘතු පරිදි අප කැඳවාගෙන ආව අමුත් එක්ක කතා බහ කරන්නට අංශභාග රෝගය පිළිබඳව, විශේෂයෙන් අංශභාග රෝගයේ ප්‍රතිකර්ම ක්‍රම නෙවෙයි ඉන් එහාට ගිය අපි රෝගියාගේ පැත්තෙන් අපි කොහොමද මේ ප්‍රතිකාරවලට නැත්නම් ඖෂධමය ප්‍රතිකාරවලට ඒ සාර්ථක කරගන්න නැත්නම් ඉන් ඔබ්බට යන්නට කටයුතු කරන්නේ කොහොමද කියන එක ගැන කතා කරන්න, විශේෂයෙන් බෞද්ධ චිකිත්සක ක්‍රමවේදයන් හරහා. ඉතින් ඒ සඳහා අපි ආරාධනා කර අපේ මැදිරියට ප්‍රදීප් සූර්යපෙරුම් මහතා, එතුමා කොළඹ ජාතික රෝහලේ උපාධිධාරී බෞද්ධ චිකිත්සකවරයෙක්. ආයුබෝවන් ඔබතුමාට. හොඳයි ප්‍රදීප්, නරඹන්න කැමති දැනගන්නට අංශභාග රෝගය ගැන පොඩි සඳහනක් කරලා කතා බහ ආරම්භ කරොත් හොඳයි කියලා හිතනවා. ඔව්, අපි මුලින්ම බලමු මේ අංශභාග රෝගය කියන්නේ මොකක්ද කියලා. අංශභාග රෝගයේ හැදෙන්න හේතුව තමයි අපි දැන් ගත්තොත් එහෙම මොලේ අපේ සම්පූර්ණ ඇඟේ ක්‍රියාවලින් පාලනය කරන්නේ මොලේ හරහා. අපි අතක් නමනවද, අපි හිතනවද, හැමදේම පාලනය වෙන්නේ මොලේ හරහා. ඉතින් මේ මෙන්න මොලේ ඇතිවන ආබාධයක් තමයි අංශභාග තත්ත්වය කියන්නේ. හරියට ගොත් දැන් මොලේට ලේස අපේන රුධිර නාලයක පොඩි කැටිත්තක් හිරවීම තමයි හිරවීම මගින් තමයි අංශභාගය හැදෙන්නේ. දැන් ඒ හිරවීම මත එතනින් එහාට අපිටම පොඩි ලේ ගලා යන මාර්ගයක පොඩි ගිහිල්ලා ලේ කැටියක් හිර වෙනවා. එතකොට එතනින් එහාට ලේ යන්නේ අපේ මොලේ වැඩ කටයුතු කරගන්න බෑ අපිට රුධිරය සැපෙන්නේ නැත්තම් හරියාකාරව. මේ නිසා එතනින් එහාට තියෙන සෛලගොන්න මිය යනවා. එමගින් එම සෛලගොනෝ මගින් පාලනය කළ සියලුම ක්‍රියා නැති වෙන්න පුළුවන්. සමහරට අංශභාග රෝගියෙකුට කතා කරන්න බැරි වෙන්න පුළුවන්. ඒක අර ඒ සිදුවන ඩැමේජ් එකම තමයි ඒක තීරණය වෙන්නේ. කතා කරන්න බැරි වෙන්න පුළුවන්. බොහෝ විට පැත්තක් පණ නැති වෙනවා. අත සහ කකුල් එක පැත්ත දැනීම නැති වෙන්න පුළුවන්. මේ වගේ ලොකු ලොකු ගොඩාක් දේවල් සමහර කයට ගිලින්න බෑ. එවැනි දේවල් අර ඒ හිරවීම නිසා සිදුවෙනවා. මේක තමයි අංශභාග තත්ත්වය කියන්නේ. ඒක තමයි අපිට ලේසියෙන් හඳුනා දෙන්න පුළුවන් ඒ විදිහට. පුංචි ලේ කැටි කර කරන්න පුළුවන් දෙයක්. හොඳයි. දැන් අංශභාග රෝගියට විශේෂයෙන් ඖෂධ මගින් කර හැකි ප්‍රතිකර්මයන් තියෙනවා. ඔව්, දැන් මෙහෙමයි. අපි අංශභාග රෝගියෙකුට අංශභාගයේ සාමාන්‍යයෙන් අංශභාගයේ හැදෙන්න යනවනම් සාමාන්‍යයෙන් හොඳට ඉන්න කෙනෙකුට තමයි හැදෙන්නේ. කිසිම පෙර රෝග ලක්ෂණයක් පෙන්වන්නේ නැහැ. එකපාරටම හැදෙනවා. හැදිලා කලන්තේ ගතිය, ඔළුව කැරකිල්ල වගේ හැදිලා සමහර අය ගොඩක් වෙලාවට වැටෙනවා. ඒක තමයි. දැන් අපි සාමාන්‍ය අංශභාගයේ හැදෙන්න අපිට තප්පර 30කට 40කට කලින් අපිට දැනගන්න පුළුවන් මොකද්ද වෙන්නේ කියලා. ගොඩක් අයට කැරකිල්ල හැදෙනවා, ඔලිව් කැක්කුම හැදෙනවා, ඊට පස්සේ බැලන්ස් නැති ගතිය යනවා. අපි තුම හිටගෙන ඉන්න ඕනම් එයාට බැලන්ස් නැතිව එක පැත්තකට වැටෙන්න යනවා. ගොඩක් වෙලාට අපි වාඩි වෙලා හිටගෙන හිටියොත් අනිවාර්යයෙන්ම රෝගියා වැටෙනවා. දැන් දැනීම අඩු වීගෙන යනවා. ඒක තමයි අංශභාගයේ හැදෙන්න අපිට හරියටම තප්පර 30කට 40කට කලින් අපිට හොඳට දැනෙනවා මේ මොකක් හරි වෙන්නේ යන්නේ කියලා එකට. රයිට්. ඒ හැදුනම හැදිලා වැටුනම අපි දැනගන්න ඕනේ ඒක හැදිච්ච ගමන් අනිවාර්යයෙන් ඒක පැත්තක් පණ නැති වෙනවා. කකුල අතක් සහ පායක් දෙපැත්තම පණ නැති වෙන අවස්ථාවක් තියෙනවා. ඊටාම විරලයි. අපි හැදිනු ගමන් දැනගන්න අපි මතක තියාගන්න ඕන ඉක්මනින්ම ප්‍රතිකාරයක් ලබා ගත යුතුයි. එසේ නොමැති වුවොත් අර සිදුවන හානිය තවදුරටත් වැඩි වෙනවා. අපි සාමාන්‍යයෙන් උපදෙස් දෙන්නේ රෝගීන්ට එවැනි රෝග ලක්ෂණයක් හැදිලා ඔහු දැනගත්තොත් ඔහුට මේ වෙන තත්ත්වයක් උදා වෙලා කියලා ඉක්මනින්ම අඩුම තරමේ පැයක්වත් ඇතුළත ළඟම තියෙන
රෝහලකට ගෙන යන්න. එහිදී ඔබට මූලික ප්‍රතිකාර සිදු කරනවා ඇති. ඒ මූලික ප්‍රතිකාර වලින් සිදු වෙන්නේ තවදුරටත් සිදුවන හානිය වැළැක්වීම පමණයි. බොහෝ විට ඔබට ඔබ ඒ අවස්ථාවේදී ඔබට යම් හානියක් සිදු වෙලා තියෙනවා. නමුත් අර ඒ හානි තවදුරටත් වැඩිවීම වළක්වා ගැනීම තමයි අර ඉක්මන් ප්‍රතිකාර වලින් අපි බලාපොරොත්තු වෙන්නේ. අනිවාර්යයෙන්ම ළඟම තියෙන රෝහලකට ලැගෙන ආයතනය. එහිදී ඔබට ඒ රෝහල් මගින් තියෙනවා. දැන් අපි ලංකාවේ බැලුවොත් නම් ලංකාවේ ඕනෑම රෝහලක එවැනි හදිසි ප්‍රතිකාර එකක් තියෙනවා. ඒ තමයි අපිට අර මුලින්ම කළ යුතු දේ. දැනෙනවා නම් කළ යුතු දේ. හොඳයි. අංශභාගයට අපි හිතන රෝහල ඊට පස්සේ ඖෂධ මේ ප්‍රතිකාර දෙනවානේ. ඔව් අනිවාර්යෙන්ද. බෞද්ධ චිකිත්සක ක්‍රමවේදයේ යටතේ කොහොමද මේ රෝගී තත්ත්වය දකින්නේ? කොහොමද මේ ෆිසියෝതെරපි නැත්නම් බෞද්ධ චිකිත්සක ක්‍රම මේ රෝගය වළක්වන්නේ? මේ රෝගයෙන් යම්කිසි විදියට ප්‍රතිකර්මයක් හැටියට කටයුතු කරනවා. ඔව් අපි බැලුවොත් එහෙම දැන් රෝහලකට අපි ගෙනිච්ච ගමන් අනිවාර්යෙන් හි කාර්ය මණ්ඩලය ඒ අර ලබා දිය යුතු ෂණික ප්‍රතිකාර සියල්ල ලබා දෙනවා. ලබා දීමෙන් අනතුරුවත් ඔබට ටික කාලයක් යනතුරු ඖෂධ පාවිච්චි කළ යුතුයි. මොකද අංශභාග රෝගයේදී රුධිර පීඩනය වැඩි වෙනවා, නොයෙකුත් වෙනස්කම් සිදු වෙන එක තුළ ඒ පාලනය කර ගැනීමට ඖෂධ අනිවාර්යයෙන්ම ලබා ගත යුතුයි. ඉන්පසු අනතුරුව දවස් දෙකක තුනක වගේ ඉඳලා අනිවාර්යයෙන්ම අපි බෞද්ධ ප්‍රතිකාර පටන් ගත යුතුයි. ඒ එතැන් සිට දිගටම ඔබට සම්පූර්ණ සුවයක් ලැබෙන තුරුම බෞද්ධ චිකිත්සා ප්‍රතිකාර ලබා ගත යුතුයි එම රෝගියා විසින්. කොයි වගේ ප්‍රතිකාරම ක්‍රමවේදයක්ද පාවිච්චි කරන්න? මම හිතන්නේ මේ දැන් ඔබ කිය සඳහන් කර ප්‍රදීප් මේ අංශභාගයේ කියලා හැදුනාම සාමාන්‍ය ශරීරයේ පැත්තක් එහෙම් පිටින් පන්නේ නැති වෙනවා කියලා එක අතක් සහ කකුල කියන්නේ ඒ හැදිච්ච පුද්ගලයාට මම හිතන්නේ කිසිම දෙයක් කරගන්න බැරි තත්ත්වයක් තියෙන්නේ. ඔව් ඇත්තටම අර එක පැත්තක්ම පන්නේ තුනම මුලින්ම වෙන දේ තමයි එයා මානසිකව වැටෙනවා. පින බින්දුවටම වැටෙන. මොකද එයාට හිතා ගන්න බෑ හොඳට හිටියා. එකපාර මේක මොකද්ද මේ වුනේ කියලා හිතා ගන්න බෑ. නමුත් දැන් තේරුම් ගත යුතුයි ඒ ලෙඩේ හොඳ කරගන්න පුළුවන්. අපි ඒ හැදින වෙලාවේ ඉඳලා බුද්ධිමත්ව ක්‍රියා කරලා ඒ සිදුවන හානිය ගොඩාක් අඩු කරගත්තොත් අපිට සාමාන්‍ය තිබ්බ තත්ත්වෙනම වගේ එන්න පුළුවන්. අපි අත්දැකීමෙන් දැකලා තියෙනවා එහෙම ලෙඩ. අපි බැලුවොත් එහෙම මුලින්ම අංශභාගයේ රෝගියෙකුට පළවෙනි දවස් දෙක කොහොමත් අපි ඉන්න දෙනවා එයාට දහසේ. ඉන්පසු අපි බෞද්ධ චිකිත්සක ප්‍රතිකාර පටන් ගන්න ඕන බෞද්ධ චිකිත්සකවරයෙක් යටතේ සහ අපි ගෙදර ඉන්න ඕන නම් ගෙදර අයට කියලා දෙන විවිධ ව්‍යායාම්. අපි මුලින්ම බැලුවොත් එහෙම බෞද්ධ චිකිත්සක ප්‍රතිකාරය යටතේ දැන් ඉස්සෙල්ලාම එන සංකූලතාවයන් තමයි මේ අතේ ඒ පැත්තේ තියෙන සන්ධිවල හිරවීම ගති. මුලින්ම අපි ඒ වළක්වා ගත යුතුයි. ඒකට අපි රෝගියාට උපදෙස් දෙනවා සියලුම සන්ධි දවසකට කීපවරක් නැමීම දිගහැරීම සිදු කළ යුතුයි. පොඩි අපි තුමේ ඇඟිලි පුරුකේ සිට සියලුම අතේ බැලුවොත් අපි සියලුම සන්ධි නැමීම දිගහැරීම කළ යුතුයි. කකුලත් ඒ වගේම අපි ඒ එතෙන්ට කලින් අපි පොඩ්ඩක් බලමු මේකේ මේ රෝග අවස්ථාවේ. දැන් අපි අංශභාගය කියන රෝගේ ගත්තොත් එහෙම එහි අවස්ථාන් තුනක් තියෙනවා. පළවෙනි අවස්ථාව අපි කියනවා ඒක ෂොක් පීරියඩ් එකක් කියලා. එතකොට අනිවාර්යයෙන්ම මේ රෝගියාට හැදුණු වෙලාවෙම තමයි අපි හැදුණු වෙලාවේ සිට බොහෝ විට මාසයක් යනතුරු එම කාලය පවතිනවා. ඒක රෝගියාගෙන් රෝගියාට වෙනස් වෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් බොහෝ විට මාසයක් පවතිනවා. අපි ඒ අවස්ථාවේදී ඒ රෝගියාගේ අතේ හෝ පයේ කිසිම චලනයක් සිදු කරන්න බෑ. බොහෝ විට බොහෝ අයගේ සංවේදනයක් දැනෙන්නේ සංවේදනය සහ චලනය නැති වෙලා යනවා. අපිට ඒ අර ෂොක් පීරියඩ් එක ඉවර වෙන මාසයක වගේ යන කාලේ ඇතුළත පොඩ පොඩ එන්න ගන්නවා. හරි. ඊළඟට එන්නේ මේකට ස්පාස්ටික් කියන එක අවදිය. සිංහල වචනයක් හොයාගන්න අමාරුයි ඒකට. ස්පාස්ටික් කියන එක. එවිට අත ඒ අත සහ පාය තදවීමට පටන් ගන්නවා.
රෝගයාට පාලනය කරගත නොහැකි ආකාරය තදවීමක් තදවීම් ඇති වෙනවා. ඉන්පසු එයත් එම කාලයත් රෝගියා මත රඳාපවතින එම කාලේ කොච්චර යනවද කියලා ඉන්පසුව තමයි රිකවර් කියන ස්ටේජ් එකට එන්නේ. ඒ කියන්නේ රෝගියා සුවීමේ තැනට එන්නේ ඔන ඔය රිකවර් කියන අවධියේ. ඔව්. ඒ එහෙම තමයි ඒ විදිහට තමයි අපි අංශභාය කියන එක වර්ග කොටස් වලට කඩලා තියෙන්නේ. අපි දැන් බෞද්ධ චිකිත්සක ප්‍රතිකාර පටන් ගන්නවා අපි මුල සිටම. ඒ කියන්නේ ෂොක් පීරියඩ් එකේ ඉඳන් පටන් ගන්නවා. දැන් අපි ෂොක් පීරියඩ් එකේ බැලුවොත් එහෙම බොහෝ විට අංශභාගේ හැදිච්ච රෝගියෙක් නම් මේව දන්නවා ඇති. මේ එයා ගොඩක් වෙලාට අපි බලන්නේ එයාගේ මානසිකත්වය තමයි බිඳුර වැටලා තියෙන්නේ. එයා හිතනවා එයාට ගොඩ එන්න බෑ. නමුත් ඒ ගොඩේීමේ ගොඩෙන්න පුළුවන් හරියට අපි මහන්සි වෙනවා. මොකද ඒක මොලේ ඩැමේජ් එකක්. මොලේ ආබාධයක් නිසා තමයි වෙන්නේ. දැන් අපි ඉස්සෙල්ලාම කරන්නේ රෝගියාට රෝගයේ තත්ත්වය ගැන කියලා දෙන්න. රෝග තත්ත්වය ගැන කියලා දෙන්න ඕනේ. මොකද මොලේට හානියක් සිදු වුණ සෛලයක් කවදාවත් ආයේ ඇති වෙන්නේ නැහැ. මොලේට හානියක් සිදු වුණොත් ඒ සෛල ටික ආයේ කවදාවත් ඇති වෙන්නේ නැහැ සම්පූර්ණ මරණයකට පත් වුණොත් එහෙම. නමුත් දැන් අපි ගත්තොත් එහෙම අපේ මොලේ 100%ක් ඉතාම කුඩා ප්‍රමාණයක් තමයි අපි වැඩ කරන්නේ. ගොඩක් වෙලාට ගොඩාක් අපි ගත්තොත් එහෙම සාමාන්‍ය මිනිසෙක්ගේ 95%කට විතර එහා මොලේ සෛල වලින් වැඩක් වෙන්නේ නැහැ. ඉතුරු ටිකෙන් තමයි අපි අර වැඩ කරන්නේ. අපිට පුළුවන් අර හානි වුණු සෛල වලට ඒ වටේ තියෙන අපි තුමු සෛල 100ක් හානි වුණා කියලා. ඒ නමුත් ඒ වටෙත් තියෙනවා තව සෛල දහස් ගණනක්. ඒ සෛල වලට අපිට පුරුදු කරන්න පුළුවන් අර කලින් කරපු කාර්ය. අන්න ඒක තමයි අපි බෞද්ධ චිකිත්සක ප්‍රතිකාර මගින් සිදු කරන්නේ. මුලින්ම රෝගියාට අපි කියලා දෙන්නේ ඒ රෝග තත්ත්වය ගැන රෝගය ගැන කියලා දෙනවා. රෝගය ගැන කියලා දුන්නම එයාට අදහසක් එනවා මේ තමයි සිදු කළ යුත්තේ. ඉන් පසුව ව්‍යායාම පටන් ගන්නවා ඖෂධත් සමඟ. මුලින්ම ඒක තමයි කරන්නේ. ඒ කාරණය තමයි සිදුවේ යුත්තේ. මම ප්‍රතිව අපූර්ව දෙයක් මේ කිව්වද අපි හැමෝම හිතන් ඉන්නේ මේ මොලෙන් තමයි මේ සීලුම අවයවයන් අපේ චලනයන් ක්‍රියාත්මක කරන්නේ ඒකට පාලනය කරන්නේ විධානය ලබා දෙන්නේ කියලා. නමුත් මේ බෞද්ධ චිකිත්සා ක්‍රමවේදය යටතේ අර මැරිච්ච සෛල තියෙනවා නම් අපේ අත්පාද මේ අත් මාංශපේශී අස්ථි චලනය මගින් අපිට හැකියාව තියෙන මොළය වුණත් පොඩ්ඩක් රවට්ටන්න නේද? ඔව්. ඇත්තටම ඒක තමයි දැන් බෞද්ධ අපි හොඳම උදාහරණ තමයි ස්ට්‍රෝක් එකක් නැත්නම් අංශභාගය හැදුනට පස්සේ සිදු කරන්නේ ඒක තමයි. දැන් අපි බාහිරින් බලයක් යොදලා හරි නැත්නම් අපේ තියෙන පොඩි අපි හිතමු දැන් අංශභාග රෝගියෙකුට අංශභාගය හැදුනට පස්සේ අත අපිට පුළුවන් මේ ඇඟිලි ටික හොල්ලන්න විතරයි. රයිට් මේ පොඩ්ඩක් විතරයි කරන්න පුළුවන්. නමුත් ඒකම දිගට කරලා අපිට පුළුවන්. ප්‍රදීප් මට පුංචි බාධා කිරීමක් කන්න දෙන්න. සෞදි අරාබි රාජ්‍යයේ සිට අපිට දුරකථන මතුවන් ලැබී තිබෙනවා. ආයිබෝවන්. ආයිබෝවන්. කවුද අපිත් එක්ක එකතු වෙන්නේ? සෞදි අරාබියේ කොන්සලෝ. හොඳයි. ඔබතුමාට අවස්ථාවක් තියෙනවා ප්‍රශ්න යොමු කරන්න. මේ ඇඟ මේ ඔක්කොම නිකම්ම දරනවා. මානසික වේදනා විවයි දෙක තරියන්නේ. ප්‍රශ්නේ පැහැදිලි ප්‍රශ්නේ තරම් පැහැදිලි නෑ. ඔබතුමා කියන්නේ ඇඟ වෙවුලනවා කියල. ඇඟ අත කකුලේම ඔක්කොම වෙවුලනවා. හ්ම්. වාග්නේ දුවන්න බැහැ. හ්ම්. ඇඟ වෙවුලනවා. උදාමණි පැය භාගයක් විතර වෙවුලනවා. අපෝ ඔන්නත් දෙන්නේ. මම බෙහෙත්තර දිවයි ඒරි උනේ. දැන් ඔබතුමාට වෙන මොන හරි රෝගයක් තියෙනවද නැත්නම් එහෙම එකක් නැහැ. එහෙම ප්‍රශ්නයක් නැහැ. දැන් කොච්චර කාලෙක ඉඳන්ද ඔක සිද්ධ වෙන්නේ? මේ සෞදි ඉන්න මට එහෙම බේත් එකවත් අක්කරි අරන්නේ නැහැ. මේක විතර අරන් දෙන්න මොකද? ඔ කොපමණ කාලෙක සිටද ඔක සිද්ධ වෙන්නේ? මේක දැන් මාස 3 ඉස්සර ඉඳලා තියෙනවා. මාස 3ක. ඔබතුමාගේ වයස කියන්න පුළුවන්ද මට? අවුරුදු 29. අවුරුදු 29යි. ඔව්. මම හිතන විදියට මේක අපිට අදාළ නැති ප්‍රශ්නයක්. මේ කතා කරමින් ඉන්නේ අදාළ නැහැ. මාතෘකාවටම අදාළ නැහැ. නමුත් අපිට හැකියාවක් දෙන යම්කිසි උපදෙස් ලබා දෙන්න. ඇඟ වෙවුලනවා වගේ. දැන් අපිට පොඩක් වයසක කෙනෙකුට ඕක ආවනම් මට කියන්න පුළුවන් මේ අපි බැලුවොත් පාකින්සන් කියන රෝග තත්ත්වයේ ලක්ෂණ තමයි එයා කියන්නේ. නමුත් ඒ වයසේදී එනවා ඉතාම අඩුයි. ඉතාම අඩුයි. අපිට උනත් තාම දෙකට තුනකට වඩා එවැනි රෝගීන් එමෝයිස රෝගීන් තාම අහු වෙලා නැහැ.
නමුත් ඒ කියන විදියට පාකින්සන් රෝග තත්ත්වෙ වෙන්න පුළුවන්. නමුත් මම වැරදි වෙන්නත් පුළුවන්. මම අර දුරකථනයේ හරහා ආපු විස්තර අනුව තමයි මේ කියන්නේ. හිදි උපදේශ හැබැයි හොඳම දේ මම හිතන්නේ ගිහිල්ලා විශේෂඥ වෛද්‍යවරයෙක් කමුණ එක තමයි මම හිතන්නේ දෙන්න පුළුවන් හොඳම දේ. දැන් ඒ රෝග තත්ත්වෙ වෙන්න පුළුවන්. නමුත් මට හරියටම කියන්න බැසි නිසා කිසි උපදේශක් දීමේ හැකියාවක් නැහැ. මොකද එහෙම දුන්නොත් ඒ රෝගියාට අසාධාරණයක් වෙන්න පුළුවන්. හොඳයි අපි කැටිමිනාලා මයක් ලබා ගන්නවා රැඳී සිටින්න කළඹ ටෙලිවිෂන් සමගින්.